දැක්ක නේද වීඩියෝ එකේ මුලින්ම අපේ අම්මා මොනවද රස කර කන්නේ කියලා. එහෙනම් බලමුද අද මම මේ මොනවද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ කියලා. මේ Shali&Senaka lifestyles. මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද රසට ලස්සනට ඉන්නල කරියක් හදාගන්නේ කියලා. විශේෂයෙන්ම ගෑස් ලිපේ. ගොඩක් දෙනා බයයි ඉන්නල වගේ දෙයක් තැම්බෙන්න යන වෙලාවත් එක්ක ගෑස් ගොඩක් අපතයයි නාස්ති වෙයි. ඒ වගේම දර ලිපේ වුවොත් මේක හොඳයි කියලා. ඒත් අද ගොඩාක් කාර්යබහුල දෙනාට මේ ප්‍රශ්න ඔක්කොටම විසඳුමක් තමයි මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා දෙන්නේ. ඇත්තටම ගෑස් එකේ හදනවා කියලා මේකට ගොඩාක් වෙලා යන්නේ නැහැ. අපි හරියට සුද්ධ කරගෙන ඒව කුඩා කොටස් වලට කපාගෙන උයන්න පටන් ගත්තොත් අපිට මේක විනාඩි 15ක් 20ක් අතර ලේසියෙන්ම උයාගෙන ආහාරයට ගන්න පුළුවන් රසවත් ව්‍යංජනයක්. ඉතින් අපි අද බලමු මේ ව්‍යංජනය හදන්නේ කොහොමද කියලා. එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඔයාලගේ අදහස් යෝජනා මට එවන්න. අපේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මෙන්න ඉතින් අපේ වීඩියෝ එක. මුලින්ම අපි බලමු අපිට මේකට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මේ ඉන්නල කරිය හදාගන්න ඕනේ අවශ්‍ය ද්‍රව්‍ය ටික මම ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඒ වගේම description box එකේ දාලා තියෙනවා. හොඳට කියවලා අවශ්‍ය ද්‍රව්‍ය ටික ලං කරගන්න. දැන් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම ඉන්නල ටික හොඳට සෝදගෙන කුඩා කෑලි වලට කපා ගන්න ඕනේ. ඊට පස්සේ ලූණු, සුදු ලූණු, අවු මිරිස්, රම්පේ කරපිංචා ඔක්කොම අපි උයා ගන්න භාජනයට දාගන්න ඕනේ. ඊට පස්සේ දියකිරි කෝප්පයක් පමණ අපි මේකට එකතු කරගන්නවා. විශේෂයෙන්ම අල ටික වැහෙන මට්ටමට දියකිරි දාගන්න ඕනේ. දැන් අපි මේකට ලුණු කුඩු, තුන පහ කුඩු, ගම්මිරිස් කුඩු, අබ කුඩු, කහ කුඩු, ඒ වගේම උළුවල් අපේ අවශ්‍ය රස පදමට එකතු කරගන්න ඕනේ. විශේෂයෙන්ම ඉන්නල ග්‍රෑම් 500ක් උයන්න ඕනේ. රෙසිපි එක තමයි මම මේ description box එකේ දාලා තියෙන්නේ. ඒ වගේ දාලා තියෙන කුණ තුන පහ වල කුළුබඩු වල ප්‍රමාණය මේවා නිශ්චිතයි කියලා කියන්න බෑ. ඔයාගේ ගෙදර රස අනුව ඔයා හදාගන්න. මේ තමයි අපේ ගෙදර රසට මම තුන පහ ටික යොදන විදිහ. ඉතින් ඔහොම තුන පහ ටික යොදාගෙන හොඳට මේ මිශ්‍රණයත් එක්ක මික්ස් කරලා අපි ලිප ඔන් කරලා ලිපේ මේ භාජනයේ තියන්න ඕනේ. සාමාන්‍ය මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ මේ අල ටික හොඳට තැම්බෙනකම් අපි මේක හොඳට උයා ගන්න ඕනේ. විශේෂයෙන්ම අල තැම්බෙද්දි අපේ හොද්දේ වර්ණය ටිකක් වෙනස් වෙනවා. ඒ වෙලාවට අපි අල තැම්බිලා නම් උකු පොල් කිරි කෝප්පේ එකතු කරගන්න ඕනේ. උකු පොල් කිරි දැම්මට පස්සේ මේ ව්‍යංජනය හොඳට කවලම් කරලා වරින් වර හොඳට හැඳිගාමින් උයා ගන්න ඕනේ තව විනාඩි 5ක් විතර. මොකද උකු පොල් කිරි වලින් මේ හොද්දට ගොඩාක් රසක් එකතු වෙනවා. ඉතින් එහෙම උයාගත්ත කරි එක තමයි මේ. බලන්නකෝ මැදින් බුබුලු දදා ඉදෙන ලස්සන මේක තමයි හරිම පදම. ඉතින් දැන් ලිප නිමලා පිළිගන්නන්නයි තියෙන්නේ. මේ තමයි රසම රස ඉන්නල ව්‍යංජනය. එහෙනම් බලමුද අද දවල්ට මම මොනවද කිව්වේ කියලා. මේ කෑම එක මම බෙදන්නේ අපේ අම්මට. කැකුළු හාල්පත් උයලා ඉන්නල ව්‍යංජනයත් හදලා කොස්සට දාලා කරවිල මැල්ලුමකුත් මලවලා මම චිකන් කරියකුත් හැදුවා. ඒක තමයි අපේ දවල් මෙනු එක. ඉතින් මේ ඔක්කොම බෙදලා මම අපේ අම්මට පිළිගන්නවා. මේ වීඩියෝ එකේ අන්තිමටම තියෙනවා අපේ අම්මා දෙන රියැක්ෂන් එක. ඇත්තටම එයා කාලා මේක රසයි කියලා මට හොඳ කමෙන්ට් එකක් දුන්නා. ඉතින් හැමදාමත් වගේ මගේ කෑම වල රස ගුණ අඩුපාඩු කියන්නේ මගේ අම්මයි අප්පච්චි. අපි අපේ ජීවිතේ පණ තියනකම් එයාලව ඇස් වගේ බලා ගන්න ඕනේ. මොකද එයාලා අපි උස්මහත් කරන්න කරපු කැපකිරීම දරා ගැනීම මෙපමණයි කියලා කියන්න බෑ. යම් තත්ත්වයක ඉන්නවා නම් ඒ හැම දෙයකටම අපේ මහන්සිය වගේම එයාලගේ උත්සාහය කැපවීමත් ඍජුවම බලපානවා.
ඉතින් හැමදාමත් අපේ දෙමාපියන්ට අපි සලකමු. එයාලව S2 වගේ බලාගමු. අපිට ජීවත් වෙන්න තියෙන මේ ඉතා කෙටි කාලේ යහපත් දේම කරමු. එහෙනම් හැමදාමත් වගේ මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවට ඔයාලට ගොඩාක් ස්තුතියි. අපේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. සතුටින් ඉන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.